welcome. අද අපි දෙවෙනි පාඩම පටන් ගන්න යන්නේ lesson 2. lesson 2 මම ඩිසයින් කරලා තියෙන්නේ be verbs. be verbs in කියන එක in grammatical කොටසක්. auxiliary verbs කියන පාඩමේ ඒ වචන අපට අවශ්‍ය නැහැ. be verbs යටතේ මම ඉස්සෙල්ලාම අපිට කතා කරන්නේ am භාවිත කරන ආකාරය. am අපි am කියන එක පාවිච්චි කරන්නේ වර්තමාන කාලයේදී I උක්ත කරපුවාම I am නේ මම. දැන් උදාහරණයක් හිතමු. I am a child. මම ළමයෙක්. I am a child. අය අපි මේ දාන්නේ එකක් කියලා කියන්නේ නේද? එකක්. හරි. I am a child. ඊළඟට කියන්න පුළුවන් කාට හරි මම ගුරුවරයෙක්. I am a teacher. I am a teacher. මම ගුරුවරයෙක්. නේ? කවුරුද මම වෛද්‍යවරයෙක්? I am a doctor. හැබැයි මේ ඉංග්‍රීසි කතා කරනකොට අපිට මේක I am කියන එක I'm කියන්න පුළුවන්. For example, I'm a singer. මම ගායකයෙක්. I'm a singer. I'm an engineer. ඔබ දන්නවා මම දන්නේවා engineer කියන එකට වවල් එකක් ඉන්න නිසා ආරම්භයේට AEIOU වලින් එක අපි මෙතන n කියලා යොදනවා. ඒක මේ භාෂා භාවිතයෙන්ම ඉගෙන ගමු. කවදාකවත් අපි ලියන භාෂාවේදී මෙහෙම පාවිච්චි කරන්නේ නැහැ. හරි? මේවට කියන්නේ contracted form කියලා. අයින්. ලියන්නේ නැහැ මෙහෙම. අපි කතා කරන විතරයි පාවිච්චි කරන්නේ. ලියන භාෂාවේදී in writing language එකේදී කරනවා නම් මෙහෙමයි. reported speech කවුරුයි කියපු දෙයක්. inverted comma ඇතුලේ දානවා විතරයි මෙහෙම අපි ඉඩ කියලා දාන්නේ. හරි. දැන් ඊතර අපි කිව්වා මෙහෙම. අපි කතා කරමු මෙහෙම. කවුරුයි කියනවා මම ශිෂ්‍යයෙක්. අපි කොහොමද කියන්නේ මම ශිෂ්‍යයෙක්? I am a student. I am a student. මම ශිෂ්‍යයෙක්. I am a student නේ. හරි. ඔය pronunciation වලදී 100% ලංකාවේදී අපිට ගන්න බෑ. අපිට මේ British pronunciation ඒකට අපි කියනවා received pronunciation කියලා. ඒවා 100% ගන්න බෑ. ලෝකේ ඉංග්‍රීසි හුඟක් තියෙනවා. American English, Australian English, British English. British වල තියෙනවා Wales, Scottish, Irish විද වර්ග තියෙනවා. ඒ නිසා ඒ accents කියනවා pronunciation වෙනස් වෙනවා. IELTS IELTS exams වලට පවා ඕනෑම pronunciation එකක් පාවිච්චි කරන නිසා එච්චර ගැන worry වෙන්න අවශ්‍ය නැහැ. පස්සේ හදාගමු පුළුවන් විදිහට. අපි කතා කරමු. දැන් මෙහෙම කියමු. කවුරුයි කියන මම මවක් කොහොමද කියන්නේ? මම අම්මා කෙනෙක්. I am a mother. ඉංග්‍රීසි භාෂාවේ වචන තියෙන ලක්ෂ 10ක් විතර. ඔබ පුළුවන් තරම් වචන ඉගෙන ගන්න ඕන. වචන මත තමයි භාෂාව ආරම්භ වෙන්නේ. වෙන මොනවත් නැහැ. grammar complex නැහැ. ඊටම සුළු ටිකක් තියෙන මම ඒක ඔබට දිගටම කියලා දෙනවා. I am a mother. එහෙනම් කවුරුයි කිව්වොත් මම තාත්තා කෙනෙක්. I am a father. කවුරුයි කියනවා මම අම්මා කෙනෙක්. I am a mother නේ. මම තාත්තා කෙනෙක්. I am a father. හරි. අපි දැන් හාමුදුර කෙනෙක් කියනවා. කවුරුත් දන්නේ නේ හාමුදුර කෙනෙක් කියලා පේන්නේ අපි හිතමු කළුවරේ කියලා. එතකොට ලයිට් ගියලා කියලා පාරෙන් හිතර කියන I am a monk. නේ මම හාමුදුර නමක් I am a monk. priest කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙත් ගැටලුවක් නැහැ. බත් උනට පූජ්‍යකවරයා කියන එක තමයි priest කියන එකේ කියවෙන්නේ. I am a mother. ඒ විදිහට අපිට ඕන කෙනෙකුට කියන්න පුළුවන් දැන් මම මාධ්‍යවේදියෙක්. I am a journalist. I am a journalist. මම මාධ්‍යවේදියෙක්. කවුරුයි කිව්වොත් මම මාධ්‍යවේදියෙක් කියලා I am a journalist. හරි. කොහොමද කියන්නේ මම රියදුරේ? I am a driver. I am a driver. හරි. I am a driver මම රියදුරේ. එතකොට ඕනනම් ඔබට ලියන කියද්දි කතා කරලා කියන්න බලන්න I am a driver නේද? I am a driver. එතකොට කිව්වොත් I am a nurse. මම nurse කෙනෙක්. I am a nurse. I am a principal. I am a principal. මම විදුහල්පතිවරයෙක්. PA principal දෙකක් තියෙනවා. එකම pronunciation. මේ principal විදුහල්පති සහ ප්‍රධානියා කියන එක. තව principal එකක් තියෙනවා භාෂාවේ
principle ඒකත් ඒ pronunciation එකමයි principle ඒක ප්‍රතිපත්තිය මූල ධර්මයේ කියන එක. හරි. ඉංග්‍රීසි කතා කරනවා වගේම ලිවීමේ හැකියාවත් එහා සමානව තියෙන්න ඕන. අපේ රටේ හුඟක් පුද්ගලයන්ට ඉංග්‍රීසි ලියන්න පුළුවන් සර්ටිෆිකේට් තියෙන කතා කරන්න බෑ. ඉතින් මගේ උත්සාහය ඔබ කතා කරන සහ ලියන fluent කෙනෙක් sound of English නේ හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙන පුද්ගලෙක් බවට පත් කරන්න. හරි. එතකොට දැන් කොහොමද කියන්නේ නම් I'm a thief කියලා කිව්වා. එහෙම කියන්නේ නැහැ කවුරුවත්. නේ? මං හොරෙක්. I'm a thief නේ. I'm a thief. හරි. කවුරු කිව්වොත් දැන් ඔබට අපි තව adjectives යොදන්න පුළුවන්. දැන් මෙහෙම. මං හොඳ ළමයෙක්. I'm a good boy. මං හොඳ පිරිමි ළමයෙක්. I'm a good boy නේ. මං හොඳ පිරිමි ළමයෙක්. කවුරු කිව්වොත් එතන මං හොඳ ගැහැණු ළමයෙක් කියලා. I'm a good girl. I'm a good girl නේ. ඒවට අපි කියනවා මොනවද? adjectives කියලා නේ. නාම විශේෂණ දාලා කියන්න පුළුවන්. හරි. එතකොට දැන් කිව්වොත් මම දක්ෂ පිරිමි ළමයෙක්. කවුරු කියනවා මම දක්ෂ පිරිමි ළමයෙක්. දක්ෂ කියන්නේ clever කියන නේද? කොහොමද අපි කියන්නේ? I am a clever boy. I am a clever boy. එහෙනම් කවුරු කිව්වොත් මම දක්ෂ ගුරුවරයෙක්. I am a clever teacher. I am a clever teacher. හරි. මම කරුණාවන්ත පුද්ගලයෙක්. කරුණාවන්ත kind කියනවා. I am a kind person නේ. මම කරුණාවන්ත පුද්ගලයෙක්. I am a kind person. හරි. ඒ වගේ අපිට පුද්ගලයා ගැන කියන්න පුළුවන් නේද? මේක නැතාර්ථයෙන් කිව්වොත් අපි කොහොමද කියන්නේ? නැතාර්ථයට අපි කියනවා negative form. හරි. ඉස්සෙල්ලා අපි කිව්වේ affirmative form. ඒ කියන්නේ ඇතාර්ථයෙන්. දැන් කියනවා මෙහෙම. හරි. මම හොරෙක් නෙමෙයි. I am not a thief නේ. මම හොරෙක් නෙමෙයි. I am not a thief. හරි. මම බොරුකාරයෙක් නෙමෙයි. I am not a liar. I am not a liar. මම බොරුකාරයෙක් නෙමෙයි. I am not a liar. අනික එතකොට I am not a teacher. මම ගුරුවරයෙක් නෙමෙයි. හරි. කවුරු අපි හිතමු දෙමව්පියෙක් ඉස්කෝලේකට ගිහිල්ලා ඉන්න ලාග දන්නේ නැති කෙනෙක් ඇවිල්ලා එයා ටීචර් කෙනෙක් කියලා හිතන් කතා කරනවා එයාට. එයා කියනවා මම ගුරුවරයෙක් නෙමෙයි. I am not a teacher. මම මේ පාසලේ ගුරුවරයෙක් නෙමෙයි. අපි වෙන පාසලේ ටීචර් කෙනෙක් ඒ ඉස්කෝලේට ඇවිල්ලා ඉන්නවා. තරංග වගේකට ආවා කියන්නේ. එතකොට කියනවා මේ මම කවුරු ආවොත් මම මේ පාසලේ ගුරුවරයෙක් නෙමෙයි. I am not a teacher of this school. I am not a teacher of this school නේ. එතකොට මම පිස්සෙක් නෙමෙයි. I am not a lunatic. පිස්සට කියනවා lunatic කියලා නේ. අපි වාක්‍යයක අවසානයේ සිතක් තියෙන එකට කියනවා full stop කියලා නේද? මම පිස්සෙක් නෙමෙයි. I am not a lunatic. හරි. එහෙනම් කියන්න මම පූජකවරයෙක් නෙමෙයි. I am not a priest. I am not a priest. මම පූජකවරයෙක් නෙමෙයි. හරි. I am not a doctor. මම වෛද්‍යවරයෙක් නෙමෙයි. I am not a doctor නේද? මම වෛද්‍යවරයෙක් නෙමෙයි. ඊළඟට හරි. ලේසි අලස පුද්ගලයෙක් කිව්වොත් කියනවා lazy person කියලා. මම අලස පුද්ගලයෙක් නෙමෙයි. කොහොමද කියන්නේ? I am not a lazy person. I am not a lazy person. හරි. අලස කම්මැලි lazy කියලා කියනවා. හරි. අපි හිතමු මෙහෙම මම කපටි පුද්ගලයෙක් නෙමෙයි. මම කපටි පුද්ගලයෙක් නෙමෙයි. I am not a cunning person. I am not a cunning person. මම කපටි පුද්ගලයෙක් නෙමෙයි. I am not a cunning person. හරි. මම කපටි පුද්ගලයෙක් නෙවෙයි. හරි. හරි. මම ඇමරිකාවේ පුරවැසියෙක් නෙවෙයි කියන්නේ. I am not a citizen of America. I am not a citizen of America. එහෙනම් කිව්වොත් මම ලංකාවේ පුරවැසියෙක් නෙවෙයි. I am not a citizen of Sri Lanka. පදිංචි කරුවාට කියනවා dweller කියලා. dweller. හරි.
මේ වචන ලියන්න බෑ හරිනම් සිංහලෙන්. දෙවෙලෙන් නම් කියමු මම මේ ප්‍රදේශයේ පදිංචි කරුවෙක් නොවේ. එතකොට අපි කියනවා I am not a dweller in this area. I am not a dweller in this area. හරි. ඒ වගේ අපි නැතාර්ථයේදී එක කතා කරනවා. හරි. ඊළඟට අපි ප්‍රශ්න ඇසීමට කියනවා ඉන්ටරොගේටිව් ෆෝම් කියලා. ප්‍රශ්න ඇසීමට කියනවා ඉන්ටරොගේටිව් ෆෝම් කියලා. ප්‍රශ්න අහනවා. මේ am එක යොදාගෙන ප්‍රශ්න අහනවා. අපි ඒක වැඩි ප්‍රායෝගික නැහැ. නමුත් අපි තමයි am I late? අපි ඉස්කෝලේට ඇවිල්ලා ක්ලාස් එකකට ඇවිල්ලා අපිට තේරෙනවා ප්‍රමාදයි කියලා. යාළුවෙන් අහනවා මම ප්‍රමාදද? කොහොමද අහන්නේ? am I late? now ඔෆිස් එකට ඇවිල්ලා නේ යාළුවෙන් අහනවා නේ am I late? නේ am I beautiful? කවුරු ලස්සන ඇඳුමක් ඇඳගෙන ඇවිල්ලා අහනවා මම ලස්සනයිද? am I නේ beautiful එහෙම නේද? එහෙම නැත්නම් අපිට තව අහන්න පුළුවන් මම හොරෙක්ද? am I a thief? මම හොරෙක්ද? am I a thief? right? ඊළඟට අහන්න පුළුවන් am I a doctor? මම වෛද්‍යවරයෙක්ද? කවුරු කියනවා මේ අනේ බලන්නකෝ මේ මගේ මේ මට උනා. I am a doctor. මම වෛද්‍යවරයෙක්ද? හරි. am I a teacher? මම ගුරුවරයෙක්ද? අන්න ඒවා අපිට අහන්න පුළුවන්. හරි. අපි ඊළඟට හම්බෙමු තුන්වෙනි පාඩම. ඒකත් am හා සම්බන්ධ වුන් තමයි ඊළඟ පාඩමේ ඉදිරි කොටස අපි කතා කරන්නේ. අදට ඇති.